Ito yung Ibon. Ada video arang na ini kalian katakan oh nama dia tama ini tapi dan non ini biat maga haraha paling gudak dunia angkawi raja itu nolol wajib wajib itu istan rahasia tim rahasia ini biat maga haraha sidderu. Kita memikian nanti biar negara dapat kerbau meikah hadikin. Ini manusia mukadmi rata-rata lebih ini. Kira kau tuh dan nemi bister udgalena kau tuh kedal nawa. Kebetulan nemi bisteri dan nem mami. Mereka dal sil turu-turu. Raja bikin kau dipati dipatuhi itu bikin warta minta mereka tuh sil turu-turu ada buat apa. Kebetulan bidadan, kebetulan misya kerjaan. Silu turu turu tin. Ini nih video ke even kembalan. Obrolan dekat karena kamu benar dekat itu karena kamu berapa nih video ke tulis eti. Balang nih video ke. Udah ikhli itu nana. Like karena. Nih waktu magi video langsung gini kan nana. Notification ya. Gini kan nana. Subscribe karena. Bagi berkian yang tertentu, kita comment section ke berpuna lian na, untuk guna itu, dekam, mangita satu di, pilihan nabi tinggal piang, video itu, mama ada kian ni, lito, samar ni hitupu, lokali, metikiri itu. Biatmaga haraha waktunu me sabapati waraya. Ini meyagi palayani wetukuma obaya gotinu puduma veyi oba. Oba ani wahayama puduma ena manne kiyana wetupa kiyala kiyala oba puduma veyi. Kohomada mehema une kiyala obata hitei. Meyagi arambaka wetupama 10,25,000. Laksa 17,000. Kata abiboa agi wetu pak masa kata kata imin su gas polin wula kata kagin dukin di nama itingi mihima padiak ganit di mihima wetu pak ganit di munta dahi gide minisu biduk ne hawa samai etta kata anda itingi tawati yano wetu pak yano witra yama kiwi iting padiak amatero laksa tunak di mana wak aragin dia nama Vinoda Swada di mana wak dia itu, dengan mana mak ibu itu mi Vinoda Swada di mana wak kila kian ni, yang kisah ayat ini kesabahan pada kini kute, ada ekshman le kini kute, sabah mi samagmi abimutar te anuwa samagmi laba anuwa samagmi ipuj galeri kerette kanuwa, mi Vinoda Swada Givima dimanawak dinama eka samana deyak ehema denna godak temala kirena karanayak hebei me tesarata me vinodaswada dimanawa deela tiyenne mahavandagare kalamana karana sewa departamente avasarayakin torawa ekenne nithyanukoola kramavediyata patahinu giilla thamai me laksha 3 kena dimanawa deela tiyenne. Kau menang dan nuwei,
ඉස්සරහවෙලා කියන්න ඕගලට දැනගන්න රටේ මිනිස්සුන්ට මේව දැනගත යුතු කරුණු නිසා පොදු ව්‍යාපාරයක් දෙපාර්තමේන්තුවක් චක්‍රලේඛයට අනුව රජයේ සතු ව්‍යාපාරයක සභාපතිවරයාට එක නිලවතයක් සහ මාසයකට තෙල් ලීටර් 150ක සහනයක් දීමනාවක් නීත්‍යානුකූල වන අතර එසේ නොවුනහොත් නිලතරපතයකට රුපියල් 50000ක දීමනාවක් ලබා ගැනීමට පිළිවන. ඒක තමයි නීත්‍යානුකූල තත්ත්වය. ඒ සභාපතිවරයාට ලබා දෙන පහසුකම් වල ඒක නීත්‍යානුකූල පැත්ත ඒක තමයි. හැබැයි තිසර මේ නීත්‍යානුකූල ක්‍රමවේදයෙන් පරිබහර උඩ ඉස්සරහට ගිහිල්ලා මාසයකට ලක්ෂ 44ක දීමනාවක් ලබාගෙන තියෙනවා. වාහන සතේ සම්බන්ධව ගාමිණි ලක්ෂ 44ක දීමනාවක් ලබාගෙන තියෙනවා. නිකන් හිතන්න මාස දවස් 30 වාහනේ මෙතුළේ ඉඳලා පැය 24ම ඇවිදලා ඔක්කොම කරලා වාහනේ බහින්නෙම නැතුව වැඩ කටයුතු කරා. මේ ලක්ෂ 44න් ගාණ මාස අන්තිමේ ඉතිරි වෙනවා. ඒ කියන්නේ ඇත්ත ඉතින් අපිට පේන්නේ ඒක මේ වටතාවත් එක්ක. Right. එහෙම තියෙද්දී මීට අමතරව දැන් ඊට 150ක් තමයි යාට සීමාව තියෙන්නේ. ඊට අමතරව ලොකු ඉඩඩිය ලොකු පරාසය දෙවල ආරම්භ තියෙනවා. එතන නැවතිලා නැහැ. ලීටර් 500ක් මම විසින් ලබා ගන්නවා. මාසෙකට ලීටර් 500ක් වාහනෙට. ලීටර් 500ට අමතරව රුපියල් 50000ක දීමනාවක් අරගෙන තියෙනවා. ප්‍රියදරට රුපියල් 50000ක දීමනාවක් අරගෙන තියෙනවා. ඉතින් මේ එක තනි පුජ්‍යලේගු මේ රාජකාරී රාමුව ඇතුලේ බලන්න රටට කොච්චර ධනයක් අහිමි කරලා තියෙනවද, කොච්චර මූල්‍ය වංචාවක් තියෙනවද, කොච්චර දූෂණයක් මේ තනි පුජ්‍යලේගු මේ රාජකාරී රාමුව තුළ තියෙනවද කියලා. මේ වගේ රාජ්‍ය නදන් ගොඩාක් ඉන්නවා. ඔයි වියත්මගෙන් පත් කරපු අටමගලේ. ඒකයි කියන්නේ මේකට වියත්මග නෙවෙයි, මේකට විපත්මග. Right. විගණ කාධිපතිවරයාට අනුව රුපියල් ලක්ෂ 30ක අධික මුදලක් මේ සභාපතිවරයා ජාතික ධනෙ මාසයකට විනාශ කරලා තියෙනවා. ලක්ෂ 30කට වඩා අධික මුදලක් මාසයකට රටේ ජාතික ධනෙ මේ කියන කාරණා කරොත් ඒක විනාශ කරලා තියෙනවා. මේ කියන්නේ විගණ කාධිපති වාර්තාව, රජයේ විගණ දෙපාර්තමේන්තුවේ විගණ කාධිපති වාර්තාව. හැබැයි රට රකින්න ගිහුව ආපු ගමන් ජනාධිපති ලේකම් කාර්යාලේ නෑ, විගණනේ කරන්න ඕනේ නෑ කියලා විගණන අයින් කළ දැම්මා. ඒ විගණන අයින් කළ දැම්ම හොරකම් කරන්නමයි ඒ ලොක්කා සර්. ඉතින් තෙසාර ජයසිංහ කියන මේ සභාපතිවරයා ඔහුගේ රාජකාරි කර කාලය ඇතුලේ අයතා විදියට මුදල් හොයාගෙන තියෙනවා කෝටි 4කට වඩා වැඩි ප්‍රමාණයක්. අයතා ඉපයීමක් කරලා තියෙනවා මේ සියලු දේවල් ගැන බලද්දී විගණන වාර්තාවේ දේවල් තියෙනවා. ඉතින් මේ විදියට මුදල් ගලාගෙන එද්දී මේ දේ මුදල් ගලාගෙන එද්දී රටේ ඉතාමත්ම පාරිභෝගික පිරිසක් එක්ක වැඩ කරන ආයතනයක් මේ විශාල පාරිභෝගික පිරිසක් එක්ක වැඩ කරන ආයතනයක්. එතකොට මේ සභාපතිවරයා කොච්චර මේ මිනිස්සුන්ගේ දේවල් සම්බන්ධ, මිනිස්සුන්ගේ පහසුකම් සම්බන්ධ, මිනිස්සුන් ලබා දේවල් සම්බන්ධ නෑ, මිනිස්සුන්ට ලබා නොදීමට හැකි වෙන දේවල් සම්බන්ධ, ලබා දීමට හැකි වෙන දේවල් සම්බන්ධ කොච්චර සංවේදී වෙන්න ඕනද? ඉතින් මෙච්චර මේ දේවල් ලැබෙද්දී ඒ මිනිස්ස සංවේදී නැති එක කර්මයක් නෙමෙයි, පුදුමයක් නෙමෙයි. මෙච්චර මිස්සක සැප ලැබෙද්දී සම්බේධ වෙන්නේ නැහැ. ඉතින් යාට සැප තියෙනවා නෝන තරම් මේ ශිල්ලේ ඉන්න ගාන යාට සැප තිබිලා තියෙනවා. මේ වර්තාවත් එක් ගත්තම ඊට පස්සේ
මේ දෝෂ දිනලාරියා වාහන ලබා නොදිය යුතු පිරිසක් ඉන්නවනේ මොන්ට බඳින සංස්ථාවක කාර්යාලයක දෙපාර්තමේන්තුව වාහන දෙන්නේ නැහැ වාහන ලබා නොදිය යුතු 59 දිනකට වාහන ලබා දීලා තියෙනවා ඒ විතරක් නෙවෙයි මේ හැම කෙනෙකුටම රුපියල් ලක්ෂ ඉඳලා ලක්ෂ 3 මාර දක්වා මාසෙකට දීමනාවු ලබා දීලා තියෙනවා ඒ කියන්නේ සමහර විට ඉතින් යාළුවා ටේන කට්ටිය දෙන්නේ ඉතින් මෙයාගේ මේ සියලු දේවල් රැක ගන්න ඕනේ හිඳ හරි මම කන උඹල කාපල්ලා කියලා එයාලු මම නම් දෙන්නේ නැති මොකද මේ රටේ සල්ලි බදු මුදල් එයාට ගන්නක් නැහැ මේ අපේ සල්ලි රටේ ජනතාවගේ සල්ලි ඒකයි හේතු ඒක මේ සියලු දොරතුරු විගණක අධිපති දෙපාර්තමේන්තුව කියනවා මේ දීමනා සියල්ල ලබා දීලා තියෙන්නේ කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුවේ නියෝග වලට පිටින් ගිහිල්ලා ඒ කියන්නේ කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුවේ නියෝග තියෙනවද යම් ඒ පාස්ව ලබා දීම සම්බන්ධයෙන් නියෝග වලට පරිබාහිරව පිටින් ගිහිල්ලා තමයි මේ සියලු දේවල් මේ සේවකන්ට මේ සබාව දෙරළින් ලබා දීලා තියෙන්නේ සරලවම කියනවා ඉතින් රටේ ජාතික ධනය විශාල ලෙස අවභාවිත වෙලා තියෙනවා මේ සභාපතිවරයා හරහා මේක සභාපතිවරයෙක් විතරයි තව කොච්ච සභාපතිවරුන් ඉඳත් මගේ පත් කරපුවා ඒ තුනලගෙනත් මගේ ඉදිරිදි කියනවා ඔන්නෝම තමයි රටට මේ වියත් මග විපත් මගක් උනේ සර්රෙක් මේලද සර්රෙක්ම නාලා ඉන්නේ හොඳටම නාලා ඉන්නේ යන්නේ සර්රෙක් ආව සර් ඉස්සරහට දාගෙන රට හදන්නම් සර්රෙක් බෑ ඔහොම ගියාගෙන යාමේ දැන් සර්රෙක්ම හොඳටම නාලා ඉන්නේ ඒක මුළු රටම දන්න ඉතින් මේ සියලු අක්කට යුතුකම් හමු වෙන ජනතාවත් ලෝකමාරින් ජීවිත ගැට ගහගෙන ජීවත් වෙන ගෑස් පොලින් ඉඳලා මේ ඉවසන ජනතාවට මෙච්චර මේකට දුකම ඇස්සේ ඉවසන ජනතාවට අපි සම්මාන දෙන්න ඕන ඒක තමයි මට කියන්න ඕන තිබ්බ ඉතින් මම මේ වීඩියෝ එකකින් ඔබ යම් දෙයක් දැනගත්තා නම් ඔබ දැනගත්ත යුතුම කරුණ එක පොඩ්ඩක් ගිලගෙන අපි කිව්වේ තව ඉස්සරහට මම එන්නම් ඔබ වීඩියෝ අරගෙන ඉතින් ඔබ යම් දැනගත්තා නම් මේක යටින් කමෙන්ට් කරන්න ලයික් කරන්න මගේ channel එක subscribe කරන්න මේ සියලු දොරතුරු ඔබට කිව්වා කියලා මට පෞද්ගලික එහෙම වාසියක් නැහැ හැබැයි රටට යමක් වෙයි රටේ මිස්සනක් දැනගනි අන්න ඒක තමයි මගේ පරමාර්ථය පරමාර්ථයේ මේ ඉඳගෙන තමයි මම මේ සියලු දොරතුරු ඔබට දෙන්නේ ඉස්සරහට මගේ වීඩියෝ තියෙනවා ඉතින් subscribe කරලා දෙන්න මම වීඩියෝ අප්ලෝඩ් කරගවමුට notification එකයි ඉතින් මේ YouTube